Jayanth Ukwaththa කතා කරන්නේ මුල්ම දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 අගෝස්තු 3 ලංකාවට 4 වෙනිදා උදෑසන. එතකොට අද දවසට සුපුරුදු විදිහට වීඩියෝස් 3ක් ලැබෙනවා. වීඩියෝස් වල අපි විශේෂයෙන් බලාපොරොත්තු වෙන ඇල් කොයින්ස් කීපයක් ගැනම කතා කරන්න. ඒ නිසා වීඩියෝස් 3ම වගේම වීඩියෝස් අවසන් වෙනකම් බලන්න. වැදගත් කාරණා සමහරවල් අවධානයේ තියෙන්න පුළුවනි. ඒ වගේම අපි ඉකොනොමික් කැලෙන්ඩර් එක පැත්තට යමු වෙනවා නම් වැදගත්ම කාරණේ jobless claims already released numbers තියෙනවා අපි බැලුවොත් jobless claims previous month එක previous week එක 221,000 ඊට පස්සේ analyst expectation එක 227,000 තිබ්බ jobless claims වල එවැනිම higher number එකක් jobless claims ඇවිත් තියෙන බව පේන්න තියෙනවා. ඉතින් මේක overall market එකට interest rate එක ඉහළ දැමීම නැවත්වීමට ලොකු සපෝට් එකක් වෙන නම්බර එකක් මේක. ඒ වගේම වැදගත්ම කාරණේ තමයි 4 වෙනිදා තවත් එම්ප්ලොයිමන්ට් සම්බන්ධ නම්බර එකක් රිලීස් වෙමින්ටයි non-farm payrolls. එතකොට ඇමරිකානු ඉකොනොමි එක විසින් ක්‍රියේට් කරන ජොබ්ස් ප්‍රමාණය සම්බන්ධ අයිඩියා එකක් තමයි මේකෙන් ගන්න. ප්‍රීවියස් නම්බර එක 2,09,000යි. මෙවර එක්ස්පෙක්ට් කරනවා මේ ජොබ්ස් ක්‍රියේට් වෙන ප්‍රමාණය 9,000ක අඩුවීමක්. ඇනලිස්ට් එක්ස්පෙක්ටේෂන් එක 200,000. ඉතින් මේ සම්බන්ධ විශේෂ බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් අපිට තව පැය කිහිපයක් ඉන්න වෙනවා. මේ තියෙන්නේ ප්‍රීවියස් නම්බර්ස් බලුවොත් අවසානයේ ජූනි මාසයේ 2,09,000යි. මැයි මාසයේ 3,06,000 සිට 2,09,000 දක්වා ඩ්‍රොප් වීමක් සිදු වුණා. මේවර ඊට පස්සේ ජූලි එක්ස්පෙක්ට් කරනවා 200,000 දක්වා. ඒකට මාකට් බැලුවොත් මේ මොහොත වෙනකොට මාකට් පර්ෆෝම් කරනවා. මාකට්ස් පර්ෆෝම් කරන්න විශේෂම හේතුව big tech companies වල earnings, positive earnings, Amazon reports blowout profits, Apple beats soft expectations ආදී වශයෙන් හොඳ earnings reports, හොඳ company reports ඇවිත් තියෙනවා. ඒකට markets respond කරන බව පේනවා. මේ වෙනකොට futures market එක in the green. ඒ වගේම අනිත් විශේෂ කාරණාව තමයි markets අද දවසේ යම් sideways move එකකට යන ගොඩක් දුරට ඉඳ තියෙනවා. මොකද මේ key jobs data numbers ඊට දවසේ තව පැය කිහිපයකින් රිලීස් වීමට තියෙන නිසා ඉතින් hopefully මේ numbers උත් මේ analysts expect කරන 200,000 mark එක හෝ ඊට අඩු number එකක් reach කරොත් ඒක ඇමරිකාවේ employment market එක weak වීමේ ලකුණක් විදියට යූස් කළ හැකි. එහෙම නොත් ඊළඟ rate hike එක සම්බන්ධ rate pause එකක් සම්බන්ධ යම් බලාපොරොත්තුවක් නැවතත් තියාගන්න පුළුවන් තත්ත්වයක් create වෙවි. ඒක market bounce වෙන්න තව ලොකු support එකක් වෙන්න පුළුවන්. මෙතින ඊයේ දවසේ අපි Patreon එකේ ගත්ත trades වලින් එකක්. ඉතින් Patreon වලට ඔයා interested නම් day trade කරන්න interested නම් සම්බන්ධ වෙන්න පුළුවන්. අපිත් එක්ක link එක තියෙනවා YouTube වීඩියෝ එකේ බලන වීඩියෝ එකේම අහල description box එකට ගියාම Patreon කියලා link එකක් තියෙනවා. ඒ හරහා සම්බන්ධ විය හැකි. එතකොට payments ගැන ප්‍රශ්න තියෙනවා. ඔයාලට payments පුළුවන් credit card වලින් පුළුවන් ගෙවන්න. වගේම debit card සම්බන්ධ වෙනවා නම් debit cards වලට පුළුවන්. නැත්නම් ඔයා pay කරන ලංකාවේ බැංකුවක් නම් එතකොට bank එකට කතා කරලා international payments activate කරගෙන payment කරන්න පුළුවන්. debit card use කරන්නත් පුළුවන්. එතකොට මේ තියෙන්නේ අපි එක යුනිට් එකක් රෙස් කළා. එවැනි නමයක් නම් ගුණයක ගේන් එක XRP වල ගත්ත ට්‍රේඩ් එකක්. ඉතින් මේකේ හැමෝම 9ම ගන්න නැහැ. නමුත් අපි මිනිමම් එක්ස්පෙක්ටේෂන් එක 1 රිස්ක් කරලා 1 to 1.5 රිස්ක් කරනවා වගේ එකමාර ගුණයක් කරනවා. නමුත් මේකේ 1 රිස්ක් කරලා 9 times ගේන් එකක් ඒ රිස්ක් කර මුදල වගේ XRP එකේ ලැබිලා තිනවා. මේ එක ට්‍රේඩ් එකක් ඊ දවසට අපි ට්‍රේඩ් කීපයක්ම ගත්තා. ඉතින් සම්බන්ධ වෙන්න ඉන්ට්‍රස්ට් නම් ඩේ ට්‍රේඩ් කරන්න රිස්ක් එක මැනේජ් කරපු එන්වයරන්මන්ට් එකක ට්‍රේඩ් කරන විදිහ එතකොට අපිත් එක්කම ඔයාලට ඉගෙන ගන්න පුළුවන්, ෂෙයා කර ගන්න පුළුවන් මේ දැනුම. තව විශේෂ කාරණයක් කිව යුතුයි. මම නැවතත් කැනඩාව බලා පිටත් වෙන නිසා දින දෙකක්. ඒ කියන්නේ දැන් අද දැන් බැංකුවර වලට 3 වෙනිදා රෑ තාම ලංකාවට නම් 4 වෙනිදා උදේ. එතකොට ලංකාවේ නම් ගත්තොත් අද වීඩියෝස් ඔයාලට ලැබෙනවා. ඊට පස්සේ අද වීඩියෝස් ලැබෙනවා. ඊට පස්සේ හෙට වීඩියෝස් ඔයාලට සුපුරුදු විදිහට ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ අනිද්දා වීඩියෝස් ගොඩක් වෙලාවට නොලැබී යන්න ඉඩ තියෙනවා. සන්ඩේ ඉඳලා 6 වෙනිදා සිට නැවතත් back to normal මම කැනඩාවේ ඊට පස්සේ වැන්කුවර් වල මගේ සුපුරුදු
තැන ඉඳලා වීඩියෝස් ඔයාට ගේනවා. එතනින් පස්සේ ඔය සවුන්ඩ් සම්බන්ධ තිබ්බ ඉෂුස් නැවතත් පොඩි හඬ අඩුවීම් වගේ ප්‍රශ්න සම්පූර්ණ නිවැරදි කරගෙන අපිට වැඩ කරගෙන යන්න පුළුවන් මගේ normal work station එකේ වැඩ පටන් ගන්න නිසා. බබල්ස් වලට අවධානය යොමු කරනවා නම් pulse hex පොප් වෙලා තියෙන නැවතත් මේක රිචඩ් හාර්ට් සම්බන්ධ සිද්ධිය දන්නවා SEC එක සූ කරා එකත් එක්කම වැටුණා. නැවත රිකවරි එකක් පෙන්නනවා. ඒ වගේම අනිත් කැපී පෙනෙන ඇල්කොයින් එක තමයි XDC ආයමත් වතාවක් පම්ප් වෙනවා. XDC මැසිව් පම්ප් එකකට ගිහිල්ලා දෙනවා මේ වෙනකොට. මේ තියෙන්නේ XDC daily chart එක XDC ඒ දවසේ තිබ්බේ 7 ඒරියා එකේ මේ වෙනකොට 7 ඔව් කරමින් යමින් තියෙන XDC වලට මේ වගේ පම්ප් එකකට රීසන් එකක් නැත්නම් මම පෙන්නන නිවුස් එක මේ තියෙන තොරතුරු XDC partners with Singapore's IMDA launches network to finance MLETR compliant digital trade මේ පාර්ට්නර්ෂිප් එක බේසිකලි දාලා තියෙන්නේ ඩිජිටල් ට්‍රේඩ් ඩොකියුමන්ට්ස් යූස් කරන්න නෙට්වර්ක් එක හරහා. එතකොට මේක සඳහා පාර්ට්නර්ෂිප් එකට සම්බන්ධ වෙලා තියෙන ඉන්ෆෝකොම් මීඩියා ඩෙවලොප්මන්ට් ඔතොරිටි IMDA එකේ නැත්නම් ඒකේ ට්‍රේඩ් ට්‍රස්ට් කියන ආයතනය ඒ වගේම මේ හරහා ක්‍රියේට් වෙන්නේ ඒකට ලස්සන නමක් තියෙනවා creation and financing of model law on electronic trade records MLETR කියන්නේ ඒක model law on electronic trade records compliant digital trade documents. ඉතින් මේ digital trade documents create කිරීම සහ use කිරීම හරහා විවිධ ගවර්න්මන්ට්ස් වලට වගේම බිස්නස් වලට ඒගොල්ලන්ගේ cross border trades digitalized cross border trades විදිහට මේ කටයුතු කිරීමේ හැකියාව මේ පාර්ට්නර්ෂිප් එක කරා ලැබෙනවා. ඒකට තමයි කමියුනිටි එක රෙස්පොන්ඩ් කරන්නේ මේ තියෙන රෙස්පොන්ස් එකේ තරම XDC ඊපස්සේ ක්‍රිප්ටෝ වල තත්ත්වය බලනවා නම් අදත් සයිඩ්වේස් මූව් වෙන්නේ 0.39 ඩවුන් බව පෙන්නනවා. මාකට් කැප් එක ඊයේ ගානමයි 1.17 ට්‍රිලියන්. ඕවරෝල් වොලියුම් එකේ ඩ්‍රොප් එකක් තියෙනවා. නැවතත් බිලියන 30.29.4 බව පෙන්නනවා. මාකට් එකේ බිට්කොයින් ඩොමිනන්ස් chart එක මේ තියෙන්නේ. බිට්කොයින් ඩොමිනන්ස් එකේ ඩ්‍රොප් වීමක් සිදු වුණා පසුගිය කාලෙම. නැවතත් බිට්කොයින් රිකවර් වෙමින් යන බව පේනවා. 49.49 Tradingview chart එකට අනුව Bitcoin dominance එක 52 ඉඳලා වැටෙනවා 49.5 දක්වා මේ වෙනකොට අද වෙනකොට නැවතත් 50 mark එකකින් උඩට ඇවිත් තිනවා 50.31 බව පෙන්නනවා. Bitcoin dominance එකේ increase එක Ethereum වලට වගේම අනිකුත් altcoin වලට ඒ තරම් ගුණදායක තත්වයක් නෙමෙයි. අනිත් අතට බැලුවොත් මේක තමයි USDT dominance එක. එතකොට මේ stable coin බැලුවොත් පහුගිය කාලේ stable coin dominance එකේ drop වීමක් තිබ්බා 6.8 6.7 area එකට. නැවතත් මේක slight recovery එකකට යමින් mostly sideways move එකක ඉන්න බව පේන තියෙනවා stable coin විශේෂයෙන්ම USDT market එක. මේකෙන් විශේෂයෙන්ම කියවෙන්නේ මේ වෙනකොට ස්ටේබල් කොයින්ස් වලින් ක්‍රිප්ටෝ වලට සල්ලි මේ ප්‍රවණතාවයේ යම් අඩුවීමක් නැත්නම් යම් ස්ලෝ ඩවුන් වීමක් තියෙන බව. එතනින් එනවා මේ altcoin එක සම්බන්ධව කතා කරන Shiba Inu. Shiba Inu announces its new feature will meme Bitcoin status කියලා මේකේ Shiba Inu meme thing දෙන්න උත්සාහය දෙනවා පහුගිය කාලෙම. මේකේ අලුත් එකක් the Shiba Inu developers said that digital identity will be added to all future Shiba Inu projects. එතකොට මේ හරහා උත්සාහ කරනවා ගවර්න්මන්ට් එකේ රෙකග්නිෂන් එක ලබා ගැනීම සඳහා රෙගියුලේටර්ස් ලගේ රෙකග්නිෂන් එක ලබා ගැනීම සඳහා මේ උත්සාහය දරන බවත් Shiba Inu දන්නවා. Dogecoin වගේම Elon Muskගේ nod එක ලැබුණ තවත් algorithmic token එකක්. ඒ විතරක් නෙවෙයි community substack ඉන්නවා Shiba Inu layer 2 එකක් Shibin කියලා එනවා. වගේම ඒගොල්ලන්ගේ burning process එකක් තියෙනවා. මේක තමයි Shiba Inu කරපු අලුත්ම දේ. මෙතන තියෙනවා එතන සඳහන් වෙනවා the Shiba Inu ecosystem will connect all applications to blockchain-based digital identity to strengthen trust between Shib users and governments. This is Shiba Inu's latest attempt to break free from meme coin status and become a serious DeFi contender in the blockchain market.
chart එකට ගියොත් මේක තමයි chart එකේ තත්ත්වය මේ පේනවා daily පසුගිය කාලේ මේ trend line එක trend line breakout එකක් සිදු වුණා. දැන් උත්සාහ කරමින් තියෙන බව පේනවා slightly මේ price එක upward continuation එකකට යන. ඉතින් බලමු ලොකු price jump එකක් නැතත් slight price increase එකක් තියෙන බව පේන තියෙනවා. එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලමු.